Hello boys and girls. ඉතින් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ඉතින් channel එකට. ඉතින් අවුරුද්දකට විතර පස්සේ තමයි මම මේ voice කරන්න වීඩියෝ එකකට. වචන පැටලේ වැඩි ගණන් ගන්න එපා. ඒවා හදාගෙන ඉස්සරහට වීඩියෝස් කරමු. right. ඉතින් අද ගෙන ආවේ thumbnail එකේ දැකපු විදියට වෙන්න මේ වගේ DP එකක් ඔයාගේ ෆෝන් එකෙන්ම ලේසියෙන්ම පාස්සෙන්ම ඔයාලට මුකුත්ම කරන්නේ නැතුව හදාගන්නේ කොහොමද කියලා. දැන් මෙතන මේ මම ඇඩ් කරලා තියෙන ඉමේජ් එකට ඔයාගේම ඉමේජ් එකක් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන් ඔයාගේම ගහපු. මෙන්න මේ වටේ බෑග්ග්‍රවුන්ඩ් මම ප්‍රොජෙක්ට් එකක් හදලා තියෙන්නේ මේ right. එහෙනම් බලමු අපි මේක කොහොමද හදන්නේ කියලා. right. ඉතින් මුලින්ම මතක් කරනවා channel එකට අලුතෙන් set වුණ කෙනෙක් නම් ඔයා ඔය පළවෙනි වීඩියෝ පාලා දිනා රතු පාට කියලා subscribe button එකක් ඒක අනිවාර්යෙන් click කරලා notification bell icon එකත් all දාලා click කරගන්න. මොකද මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ෆෝන් එකට notification එකක් එනවා මම වීඩියෝ එකක් දැම්මයි කියලා. අනිවාර්යෙන්ම subscribe කරලා notification bell icon එකත් all දාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ පල්ලෙහා තියෙනවා like button එකක්. වීඩියෝ එකට කැමති කියලා හිතනවා නම් like එක උත්තාලා ඔයාගේ අදහස් පල්ලෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. right. එහෙනම් වැඩි කතා බවක් නැහැ අපි ටස් කාලයක් වීඩියෝ එකට. right guys අපිට දැන් මේක කරන්න පොඩි applications දෙකක් ඕන වෙනවා. මෙන්න මේ applications දෙක මෙන්න මේ දෙක. right. මුලින් බලමු අපි ඒක කොහොමද අරගන්නේ කියලා. හරිනේ. step by step මම ඔයාලට කියලා දෙන්නම්. වීඩියෝ එක skip නොකර බලන්න කියලා මතක් කරනවා. නැත්නම් ඔයාලට මේක පැටලේ හරියට කරගන්න බැරි වෙයි. හරි. මුලින්ම කරන්න ඕනේ ඔයාගේ App Store එකට හරි Play Store එකට හරි යන්න. Huawei එකක් තියෙනවා App Gallery එකට තමයි යන්න ඕනේ. right. search කරන්න ඕනේ Pixel App කියලා. Pixel App මේ විදියට search කරගන්න. මේ වගේ app එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. right. මේ මම දැන් අප්ඩේට් කරන්න යන්නේ නැහැ වෙලා යන නිසා මේ අනිවාර්යෙන්ම අප්ඩේට් එකක් තිබ්බොත් අප්ඩේට් එකක් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ තව app එකක් තියෙනවා මේ islet. මෙන්න මේක මේ app එකේ link දෙක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. right. search කරගන්න ලේසි. මේ islet archive කියලා ගහපු ගම මේ app එකත් ඔයාලට download කරගන්න පුළුවන්. right. මුලින්ම කරන්න ඕනේ මේ ඉස්සෙල්ලාම අපි මෙන්න මේකට තමයි ඕපන් කරගන්න ඕනේ මේ app එක. මේ ඕපන් කරපු ගමන් සමහර විට ඔයාලගෙන් permission ඉල්ලයි. මේ අනිවාර්යෙන් permission ඉල්ලනවා. දැන් මම මේක use කරපු නිසා මම permission allow කරලා තියෙන්නේ. ඒවා ඉස්සරහට දීගෙන ඔයා මේකේ ඇතුළට එන්න. right. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ folder ටික වෙන්නයි. ඊට පස්සේ ඔයා යන්න ඕන වගේ download folder එක. මොකද මම ඔයාලට අවශ්‍ය ප්‍රොජෙක්ට් එක මේ ship කරලා අවශ්‍ය ෆොටෝ ඉමේජ් ටිකක් ඇඩ් කරලා මම ඔයාලට ship කරලා දෙනවා මේ ඒ ෆයිල් එක. right. ඒක වැටෙන්නේ download folder එකේ. මෙන්න මේ download folder එක. මේක දැන් මම ප්‍රොජෙක්ට් එක හදපු නිසා මම මේක මේ ළඟින්ම ඇඩ් කරගත්තා. මේ තියෙන්නේ new depot create new text කියලා. right. මෙන්න මේක ටච් කරලා ෆයිල් එක මේ තියෙන්නේ extract කියලා. හරිද? මේ extract දුන්නාම මගේ කලින් එකක් තියෙනවා. මම මේක පොඩ්ඩක් skip කරගන්නම්. මෙන්න මේක මම delete කරගන්නවා. right. දැන් මම මේක මෙහෙම දීලා extract කියන එක දීලා දුන්න ගමන්ම මේක add වෙනවා වෙම් මෙතෙන්ට. right. ඔයාගේ download folder එකට තමයි add වෙන්නේ. extract වුණාට පස්සේ zip file එක ඊට පස්සේ ඒක ඇතුළට යන්න. right. ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට තියෙනවා මේ දෙකක්. හරිද? ෆෝල්ඩර් දෙකක් තියෙනවා.
මේ ගර්ල්ස් ඇන් බොයිස් කියලා තියෙන්නේ අර මිකී මවුස්ගේ මුණ තියෙන්නේ ඉමේජ් එක බොයිස් ලට විතරන්නේ මේ ගර්ල්ස් ලටත් වෙනම ඉමේජ් එක ඇඩ් කරලා තියෙනවා එයාලට මෙන්න මේක ගන්න පුළුවන් රයිට් ඊට පස්සේ මේ කරන්න ඕනේ මේ තියෙන්නේ new dp create file මෙන්න මේකවා මෙහෙම ටච් කරගෙන ඉඳලා මෙතන තියෙනවාට බලාගන්න පුළුවන් මේ කොපි අයිකන් නැහැ මේ තියෙන්නේ මෙන්න මේකවා කොපි දෙන්න ඕනේ කොපි දීලා ඔයාගේ පික්සල් ලැබ් එක ඕපන් කරගන්න ඕනේ අනිවාර්යෙන් මේක කරන්න කලින් කරගත්තට පස්සේ ඔයාගේ ෆෝල්ඩර් එකක් හැදෙනවා මේ විදිහට පික්සල් ලැබ් කියලා රයිට් මේ තියෙන පික්සල් ලැබ් කියලා මේක ක්‍රියේට් වුණාට පස්සේ මේ ඔය ඇතුළට යන්න ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නනවා දැන් මගේ මේ ෆොටෝ ගොඩාක් තියෙනවා මොකද මම කලින් ප්‍රොජෙක්ට් හදපුවා සේව් කරපුවා ඒව තමයි මේ පෙන්නන්නේ රයිට් ඒ ඔයාගේ මුකුත්ම පෙන්නන්නේ නැහැ මොකද ඔයා පික්සල් ලැබ් එක අලුතෙන් ගත්ත කෙනෙක් නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ උඩම තියෙනවා ශ්‍රේෂ්ඨ කියලා මේ තියෙන්නේ ඔන්න ඕක ඇතුළට යන්න ඕනේ ඒක ඇතුළට ගිහිල්ලා ඔයා මෙන්න මේක පේස්ට් කරන්න ඕනේ මෙතන මේ අයිකන් එකක් තියෙන පල්ලෙහා කොළ පාටින් මෙන්න මේක දුන්නාම මගේ දැන් ප්‍රොජෙක්ට් එක කලින් සේව් වෙලා තියෙන නිසා තමයි මෙහෙම පෙන්නන්නේ ඔයාගේ දුන්න ගමන් ඕකේ එයි ඕකේ දුන්න ගමන් ඔයාගේ මේ ප්‍රොජෙක්ට් එක අර කොපි කරන් ආපු ප්‍රොජෙක්ට් එක මෙතනට සේව් වෙනවා රයිට් දැන් මම ඒක පේස්ට් කරන්න යන්නේ නැහැ මොකද මගේ ප්‍රොජෙක්ට් එක මෙතන තියෙන නිසා රයිට් ඊට පස්සේ කරන්න ඕනේ ඔයාගේ පික්සල් ලැබ් එකට යන්න රයිට් මේ විදිහට පික්සල් ලැබ් එක ඕපන් කරගන්න ඔයාගේ මේ විදිහට පෙන්වන්න නැති වෙන්න පුළුවන් මොකද මේක මගේ වෙන පික්සල් ලැබ් එකක් රයිට් ඒකේ තියෙන ෆීචර්ස්ම තමයි මේකේ තියෙන්නේත් පොඩි වෙනසක් තියෙන්නේ රයිට් මුලින්ම කරන්න ඕනේ දැන් හදන ඉමේජ් එක තියෙනවනේ ඔයාගේ ඉමේජ් එක මෙන්න මේ හතරෙන් ටැබ් එක තියෙන්නේ මේ මෙන්න මේකට ගියාට පස්සේ මේ විදිහට ඔප්ෂන් ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මෙතන from gallery කියන එකට තමයි යන්න ඕනේ right මෙන්න මේකට ගියාට පස්සේ ඔයාගේ මේ තියෙන ඉමේජ් ටික පෙන්නනවා right මම කලින් මගේ ෆොටෝ එකකට තමයි හැදුවේ මෙන්න මේකට right ඔයා ෆේස් එක පෙන්වන්න කැමති කෙනෙක් නම් මේ මිකී මවුස් ගේ ඉමේජ් එක ඇඩ් කරන්න ඕනේ නැහැ. ඔයාට කැමති විදියට ඒක ඔයාගේ කැමැත්ත අනුව ඔයාට ඒක වෙනස් කරගන්න පුළුවන්. මේ ෆේස් එක පෙන්වන්න අකමැති කෙනෙක් නම් දැන් මම හදන්න යන්නේ ගර්ල්ස් රයිට් ගර්ල්ස් ගේ මේ ඉමේජ් එක. රයිට් මම මෙතන මේ ඉමේජ් එක ඇඩ් කරගත්තා. ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ධන ප්ලස් අයිකන් එක රයිට් මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා මේ from gallery කියලා ආයෙත් ඒකට ගියාට පස්සේ ඔයාලා කලින් එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ ෆයිල් එකේ මේ අර මිකී මවුස් ගේ මේ මුණයි පෙන්නනවා හරිද ඒකින් ඔයා මේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්න මෙතන පෙන්නුවේ නැති වුණොත් ඔයාගේ මේ ඔයාගේ ෆයිල් වල බලන්න රයිට් ඊපස්සේ මම මෙතන ඕකේ කරලා මේක ඇඩ් කරගන්නවා ඊට පස්සේ මෙන්න මෙතනින් මේක ඔයාට කරකවන්න පුළුවන් මෙහෙම අනිත් පැත්තට යනකම්ම කරගන්නත් පුළුවන් රයිට් ඒම ඕනේ නැහැ ඇඩ්ජස්ට් කරගන්න ඔයාගේ ඉමේජ් එකේ සයිස් එකට අනුව මේක මේ ඇඩ්ජස්ට් කරගන්න මේ විදිහට හරවලා ඒව කරලා රයිට් මම හිතනවා මේක ගානට සෙට් වුණා කියලා රයිට් එක සෙට් ඊට පස්සේ කරගන්න ඕනේ මේක සේව් කරගන්න ඕනේ වාගේ ෆෝන් එකට රයිට් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ අයිකන් එක save as project නෙමෙයි ඔයා දෙන්න ඕනේ save as image කියන එක රයිට් මේක දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට quality එක select කරන්නයි save to gallery කියන එක මේක touch කරන්න රයිට් ඊට පස්සේ ඔයාගේ මේ අපි දැන් මේ මිකී මවුස් එක ඇඩ් කරගත්ත ඉමේජ් එක හදපු ෆොටෝ එක වගේ ෆෝන් එකට සේව් වෙනවා හරිනේ රයිට් මූලිකම වැඩේ අපි දැන් කරලා ඉවරයි ඊට පස්සේ මෙතනින් බෑක් වෙන්න ඕනේ බෑක් වුණාට පස්සේ ආයෙත් පික්සල් ලැබ් එක ඕපන් කරගන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පළවෙනි අයිකන් එකට තමයි යන්න ඕනේ පළවෙනි ටැබ් එකේ තියෙන්නේ මේක 1 2 3 4 5 කියලා මෙතන ටැබ් 5ක් තියෙනවා
පළවෙනි එකට තමයි යන්න ඕනේ මේ විදිහට right එහෙම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් my project කියලා මෙන්න මෙතන my project කියලා ඔයාලට එකක් බලා ගන්න පුළුවන් මෙතන ඒක නැති වුණොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ open මෙන්න මම ඔයාලට පෙන්නන්න මෙතන ඊරිකෑඩ් තුන් ටච් කරාට පස්සේ open plp file කියලා තියෙන්නේ මෙන්න මෙතන එනොත් ඔයාලට open කරගන්න පුළුවන් අර අපි එකක් ගිහින් paste කරේ මතකද copy කරන් ඇවිල්ලා ඒ project එක තමයි මෙතෙන්ට save වෙලා තියෙන්නේ right my project කියන එකට ගියාට පස්සේ මෙතන තියෙන උඩින්ම මම අලුතෙන්ම හදපු project එක right ඔයාලා paste කරගත්ත project එක තමයි මෙතන තියෙන්නේ ඊට පස්සේ වඩ කරන්න තියෙන්නේ මේක මෙතන touch කරන්න මේක ටච් කරපු ගමන් මේක මෙතෙන්ට ඇඩ් වෙනවා right මෙතන ඔයාලට කිසිම එකක් වෙනස් කරන්න නැහැ මොකද මම හැම එකක්ම ලොක් කරලා තියෙන්නේ මෙතන ඔයාලට කැමති ඒවා වෙනස් කරගන්නත් පුළුවන් right ඊට පස්සේ දැන් අපි කරන්න ඕනේ මෙන්න මෙතන ටච් කරන කොනේම තියෙන icon එක මේක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාම තියෙන අර image එක අර මිකි මවුස් ගේ අර අපි දාලා හදාගත්ත image එක තියෙන්නේ එතන මේ ඉබ්බෙක් වගේ අර icon එකක් තියෙන්නේ අන්න ඒක අර රතු පාට මාක් වෙලා තියෙන්නේ ඒක ඔයා අන්ලොක් කරන්න right අන්ලොක් කරාට පස්සේ මේ ෆොටෝ එක අපිට adjust කරගන්න පුළුවන් මේ විදිහට මේ ෆොටෝ එක ඔයාලා ටච් කරලා මෙතන තුන්වෙනි ටැබ් එක තියෙනවා ඊට පස්සේ replace කියන එක තියෙනවා මෙන්න මේක දුන්නාට පස්සේ අර අපි කලින් හදාගත්ත image එක මෙන්න මෙතනට add කරගන්න පුළුවන් right මේ විදිහට ඔයාලට ඕන නම් මෙතන තව crop කරලා එහෙම කරලා ඔයාලට scene එක දාන්න පුළුවන් ලොකුවට හරිද මේ එක ඔයා කැමති විදිහට adjust කරලා දාගන්න right මම මේක මේ විදිහටම දාගන්නවා ඊට පස්සේ මේක මම මෙහෙම ලොකු කරගන්නවා right මෙන්න මේ විදිහට ලොකු වුණා වැඩිද මන් දන්නේ right මං හිතනවා set කියලා හරියටම මෙන්න මේ විදිහට ඔයාලට add කරගන්න පුළුවන් right ඊට පස්සේ මේක මේ ෆොටෝ එක එහෙට මෙහෙට යන නිසා ආයෙත් අර පළවෙනියටම ක්ලික් කරපු icon එක ක්ලික් කරලා ඔයා මෙතනට lock එක දාගන්න එතකොට මේකේ එකක්වත් එහෙට මෙහෙට යන්නේ නැහැ right එකක්වත් adjust වෙන්නේ නැහැ එහෙට මෙහෙට right දැන් name එක තියෙනවනේ මේ තියෙන උඩම name එක text එක අපිට text එක වෙනස් කරගන්න පුළුවන් කැමති විදියට ඔයාලට ඕනේ විදියකට දාගන්න පුළුවන් මේක right මම මොකක්ද දාන්නේ නමකුත් නෑ දාන්න මම මේ වගේ emoji එකක් දාන්නම් දාලා මේ ඒ අකුර තියෙන්නේ ඒ අකුරට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් guys මෙතන මේ තියෙන්නේ background කියලා මෙන්න මේකට ගියාට පස්සේ මෙන්න මේක adjust කරගන්න පුළුවන් මේ background එකට ඔයාලට අර ඉරක් වගේ ඇඩ් වෙලා තියෙන්නේ ඒක ඔයාලට adjust කරගන්න පුළුවන් මේ විදියට මම මේක මෙන්න මේ ගානට දාගන්නවා ඔයාලට මේවත් ඕන තරම් adjust කරගන්න පුළුවන් text එක කැමති තැනකින් දාගන්න පුළුවන් මේ මම එක තැනකින් දැම්මේ අර ඔයාලට පෙන්වන්න ඕනේ නිසා ඔයාගේ කැමැත්ත අනුව ඔයාලට කැමති තැනකින් adjust කරගන්න පුළුවන් right දැන් මම මේක හදන්න ඕනේ නිසා මම මේක ගානට adjust කරගන්න මේ විදියට right ඒකත් ඔයා හදලා ඉවර වුණාට පස්සේ ඔයාට ආයෙත් අරක ලොක් කරගන්න පුළුවන් මේ විදියට ඊට පස්සේ මේක ඔයා කොතන ටච් කරත් මුකුත් එහෙම යන්නේ නැහැ හදපු ඒ විදියටම තියෙනවා right ඊට පස්සේ කරන්න ඕනේ පොඩි සිම්පල් දෙයක් තියෙන්නේ මම මොකද ලොකුම ප්‍රොජෙක්ට් එක ඔයාලට හදලා සේව් කරලා ෂිප් කරලා ඔක්කොම කරලා ඔයාලට දෙන්නේ ඔයාලට ප්‍රොජෙක්ට් එක දාලා ඔයාගේ ඉමේජ් එකට අර මිකි මවුස් එක ඇඩ් කරගෙන මෙතෙන්ට රිප්ලේස් කරගන්න විතරයි තියෙන්නේ පුංචි දෙයක් තියෙන අතරම කිව්වොත් right දැන් අපි මේක සේව් කරගන්නේ කොහොමද කියලා බලමු මෙතන උඩ බලා ගන්න පුළුවන් අර මේ ෂෙයා කියන කෙනුත් පුළුවන් ඕන්න මෙතනින් ගිහින් save as image තියලා මෙතනවා දෙන්න ultra තුන් මේක high quality save වෙනවා මෙන්න මෙතන save to gallery කියන එක දෙන්න
මම මෙතන මේ ගර්ල්ස් එකක් ගත්තේ මොකද ගර්ල්ස් කෙනෙක් මේ විඩියක බලන්නනම් හිතයි ඇයි මේක අපිට හදන්න බැරිද කියලා මං කලින් පෙන්වේ වොයිස් ඒක මගේ මෙච්චයකට හැදපු එකක් මේක ගර්ල්ස්ලට පෙන්න්න ඕන නිසා හදපු එකක් රයිට් කැමති කෙනෙට ඕන විදියට හදාගන්න පුළුවන් කැමති මේ චත්තාලා රයිට් ගයිස් ඔන්න ඔය විදිර තමා මේක හදාගන්න තියෙන පොඩි සිම්පල් දෙයක් තියෙන්නේ ති මොකද මං ලොකුමදේ කරලා තියෙන නිසා ඉතින් ඔන්න ඉදිරි තමා ඔය ඩප එක හදාගන්නේ වෙනසක් වෙයි කියලා හිතෙනවා වඩ සෙට් නං ඒවා කමැත්ත පල්ල හැඟනි වරෙන් කමෙන්ට් ඇත්දාගෙන යන්න එන ගයිස් අදර විඩියක මෙච්චරයි වීඩියක හොඳයි කියලා හිතෙනවන ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂයා කරන්න මතක ඇතුවාගේ කමෙන්ට් අනිවාරෙන් දාගෙන යන්න ඉස්සනට ගේන්ට ඕන වීඩියෝස් එහෙම කමෙන්ට් කරගෙන යන්න එනම් අපි අලුත් වීඩියගෙන් සෙට්ටමු